හොඳයි පුතේ එහෙනම් අපි අදත් පන්තිය ආරම්භ කරනවා අසාලිවීමෙන් අසාලිවීම මුලින්ම ඔයාලා ගන්න අසාලිවි පොත අරගෙන දිනේ ලියන්න අලුත් නේද මාසෙකුත් ඇවිල්ලා තියෙන්නේ ඔක්තෝබර් මාසයනේ අපි ඔක්තෝබර් කියලා සිංහලෙන්ම ලියන්න ඔක්තෝබර් කියලා සිංහලෙන්ම ලියන්න හරිද එහෙනම් අපි අසාලිවීම ලියමු හොඳයි හරි මෙන්න පළවෙනි අද වචන දෙන්නේ මොකද අපිට පාඩම ඉක්මනට කරන්න ඕන නිසා වචන ටිකක් දෙන්නේ රයිට් එහෙනම් අපි ලියමු පළවෙනි එක ශිෂ්‍යාව ශිෂ්‍යාව शिष्याव देवनी वचन है वैद्यवरीय वैद्यवरीय अभी इकट वेड करमु नेद शिष्याव वैद्यवरीय मैंने तुम मेरी वचन गोपाल सिंह देनुव वाचन देखा पलवेनी वचन दुन्ने वाइद्यवरीय देवनी एक दुन्ने सॉरी पलवेनी एक शिष्य आवने स्त्रीलिंग सह पुरुषलिंग पाठमेंगे वचन दुन अभी ඔන්න හරි වැරදි දාන්න දැන් සූදානම් වෙන්න හරි වැරදි දාන්න සූදානම් වෙන්න හැමෝම හරි මම බෝඩ් එකේ ලියනවා රයිට් පළමු වචනය ශිෂ්‍යාව
මෙතෙන්දී අපිට තා පොඩි වෙනසක් කොන්න අපි කරනවා පුතේ මේ යංශය ලියනකොට අද ඔයාලේ කල් චුට්ටක් අපි දෙක වසරේදී ඉගෙනගෙන තියෙනවා නමුත් දැන් අපි ටික ටික එක මග අරගෙන ඉන්නේ නේද ඒක නිසා පොඩි මම කියනවා ශිෂ්‍යයා මෙතන අපි යංශය ලියනකොට මේ ශායන්ට බැඳලා වගේ ලියන්නේ ඒ කියන්නේ ගොඩාක් ලං කරලා ගෑවිලා ලියුවත් කමක් නැහැ යංශයයි ශායන්න හොඳේ ශිෂ්‍යාව ශිෂ්‍යාව හල්කිරීමක් එන්නේ නැහැ නේද හල්කිරීමක් එන්නේ නැහැ යංශය එනකොට හල්කිරීමක් එන්නේ නැහැ නේද බැඳි අකුරු දෙකක් මේක එකට බැඳිලා ලියන්නේ ලියනකොට එහෙම ලියන්නේ ඔව් හරි දාන්න හරි දාන්න දැන් අර මම කියපු එක මකලා හදන්න හොඳේ හරි ආ දෙවනි වචනය මොකද්ද වෛද්‍යවරයා සේ हेतु या व तब इतना हाल की रीम आप लिया नहीं हाल की रीम माकन निसा नहीं ना हाल की रीम लिया नहीं निसा आप यांश है मेक तर बैंडला तमाय लिया इक तर लांग तर नहीं मेक तर आते हैं मैं में वाइद्य वरीय वाइद्य वरीय हरे डेंगिंग एक में वाले एक नॉली वाला कमान है अबे माकड़ हादा करने का देखो दे हैदुवड़ का मानना हरियत दाल का हरियत दाल हाँ हाँ होता है इलांग वाचरे दुगने सिंह देनु आओ सिंह देनु सिंह देनुव सिंह देनुव मुआ देन लिया ना कोटा कुते कोपा देखो इन्हें सिंह देनुव महापान दायन ने नेद मेतन महाप्राण दायन ने भी ने सिंह देनुव ये देखा बेना सासनी ऐसा दिखली वहा සාසින්න දේනුව දින්නේ තන මුදන නෝනි වේවා වැරදි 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 सर सन में के पहिन पहाई पहिन हासरत तारुवाई फोटो एक आप केवान मंदाई मंदाई काट दे पहिन पहाती है ने मिसलेट मिसलेट आरिंदुटे आरिंदुटे पहिन पहाई සනුමිට සනුමි නවොද්ද නවොද්ද හොඳයි පහෙන් හතර තියෙන කාටද පහේ සනුමිට සර් පානුකට තියලා
බානුකට පහෙන් හතරයි ඉස්සලට හතරයි අනුහස්තත් පහෙන් හතරයි චිනුකිගේ පහෙන් පහයි චිනුකි පහෙන් පහයි හොඳයි හොඳයි පෙන්නන්නද පෙන්නන්න ඕනේ හරි දැන් අපි යන්නේ අලුත් පාඩම මේ බලන්නකෝ උතේ මේ ඔයාලා මේ මෙන්න ගණිත පාඩම් නේද මෙන්න මේ ටික මම මේ ලොකු කරලා පෙන්නන ටික හොඳට බලන්න පොඩ්ඩක් නේද ආයි මම කොටුවක් ඇඳලා පෙන්වන්නම්කෝ මේ මොනවද ඒක වචන බහු වචන මම කොටු දෙකක් ඇඳලා තියෙන්නේ නේ ඒක වචන බහු වචන පළවෙනි ශ්‍රේණියේදී සහ දෙවන ශ්‍රේණියේදී මේව ඔයාලා ඉගෙනගෙන තියෙනවා ගස් ගස් මල මල් නේද ගල ගල් අම්මා අම්මලා තාත්තා තාත්තලා කුරුල්ලා කුරුල්ලෝ උදැල්ල උදැලු ගොවියා ගොවියෝ බල්ලා බල්ලෝ ගවයා ගවයෝ නේද පුතේ අපි මේවා ඉගෙනගෙන තියෙන්නේ ඒ නිසා මේක හරි ලේසි හැබැයි දැන් බලන්න අමතකද කියලා කාට හරි ඔය එක වතාවක් කියවන්න ඔය මම කොටු කරපු ටික මම කියවුවා වගේ ඔයාලත් කියවන්න ගස්සේ ගස් මල්ලේ ගල් අම්මලෝ ගලෝ ගල් හොඳයි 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 පුතේ ගස්සේ ගස් මලේ මල් කල කල අම්මා අම්මලා තාත්තා තාත්තලා හොඳයි ඒ ඔයාලා දැන් දන්නව නේද ඒ තියෙන්නේ ඒක වචන බහු වචන ඒක වචන සහ බහු වචන right එහෙනම් අපි සිංහල පොත අරගෙන නේද මාතෘකාවක් ඔයාලා ලියන්න සිංහල පොතේ ඒක වචන බහු වචන ඒක වචන සහ බහු වචන හරි තනියම ලියන්න පුළුවන් නේද පුළුවන් ආහා ඒක වචන බහු වචන නාම පද ඒක වචන බහු වචන බහුවචන නාම පද ඒක වචන බහුවචන නාම පද පද එතන මිලිව්වේ එක වචන සහ බහු වචන නාම පද කියලා. ආමක් නැ. සෑත් අන්ටයි රක් ගහන්නද? නෑ තරුවක් දාලා තියෙන්නේ. තරුවක් දාලා තියෙන්නේ. හොඳයි මම ඡේදයක් ඔයාලට කියවනවා. අහගෙන ඉන්න හොඳට සවන් දෙන්න හොඳට. ඔයාලට හොඳට සවන් දෙන්න පුළුවන් නේද? රයිට්. මෙන්න මම ඡේදයක් කියවනවා මේ පස්සේ හොඳට අහගෙන ඉඳලා ඒ ඡේදයේ ඒක වචන බහු වචන නාම පද මට කියන්න ඕනේ. හැබැයි මම කියවලා ඉවර වුණාට පස්සේ තමයි ඔයාලා එහෙම කියන්නේ. හොඳේ?
අරිත අම්මාටයි තාත්තාටයි කී කරු දරුවෙක්. අරිතගේ නිවස පිහිටා තිබුණේ හරිම ලස්සන පරිසරයක. අරිතගේ සිටියාගේ කුඹුර තිබුණේ කඳු කිහිපයකින් බැදි වී තිබුණු කුඹුරු යායක් මැද්දේ. ඒ නිසා පරිසරයේ ලස්සන තවත් වැඩි වුණා. සඳුදා දිනේ උදා වුණා. අරිත පාසල් යාමට සූදානම් වී මේසය උඩ තිබුණු පොත බැගින් ගෙන බෑගයට දැම්මා. නියමිත සියලුම පොත් තමා අම්මාට සහ තාත්තාට වැඳ පාසල් යාමට පිටත් වුණා. සඳුදා දිනයක් බැවින් උදෑසන රැස්වීම සඳහා පන්තියේ එක් එක් ළමයා බැගින් පෙළ ගැසී ළමයි පිටේට යනු අරිත දුටුවා. ඔහුද ඉදිමනින් පිටේනියට ගියා. ආගම සිහි කිරීමෙන් අනතුරුව විදුහල්පතිතුමා විසින් එම වර්ෂයේ පොත් පරිහරණය කර සිසුන්ට සහතික පත් බෙදා දීම ආරම්භ කළා. තුන්වන ශ්‍රේණියේ පිරිසිදුව පෙළ පොත් පරිහරණය කළ ශිෂ්‍යයා ලෙස අරිතගේ නම තියනු ඇසුණා. අසීමිත සතුටකින් ඉදිරියට ගිය අරිත විදුහල්පතිතුමාට වැඳ තමාට හිමි සහතිකය ලබා ගත්තා. ඒ මොහොතේ ශිෂ්‍යයෝ අත්පොළ සම්ඩුන්න. මම සෑම දිනකම පිරිසිදුව පොත් පාවිච්චි කරමි අරිත අදිටන් කරගත්තා. අපි පොත් පිරිසිදුව තබා ගනිමුයි සිසුන් කිහිප දෙනෙකු කියනු අරිතට ඇසුණා. දැන් ඔන්න ඔයාලට මම ඡේදය පෙන්වනවා. මේ ඡේදයේ ඒක වචන බහු වචන නාම පද ඔයාලා ඔප්පු කරලා තියෙන්නේ කිව්ව ආතම් සොයා ගන්නත් ලේසි නේද? ඔයාට බලන්න කුඹුරේ කුඹුරු පොත පොත් ළමයි ළමයි ගොඩක් ලේසියෙම සොයාගත්ත නේද? හරි, එහෙනම් අපි ඒ ටික ලියා ගනි මුනේ. අපි තුන වසර ඉගෙන ගන්න ඒක වචන බහු වචන. අපි ලියන්නේ වෙනද වගේම අර වගුවක් ඇඳලා ලියමුද? දෙපැත්තට ලියමු නේද? වගුවක් ඇඳලා සේපාට පැන්සලකින්ද? ඕ පාට පැන්සලකින් වගුව ඇඳ ගන්න. පාට පැන්සලකින් ඇඳ ගන්න. වචන කීයක් තියනවද? හයක් විතර තියෙනවා නේද? සෙලිය නොන්ද? ඔව් ඔව්. ලස්සන අකුරු ලියා ගන්න. අරුණ
භාවනා කරනු ලද්ද? ආ ඕ එහෙමත් හොඳයි. එතකොට කොටු ගහපු ඉර ඉව මදි වෙනවා. अकुर लसन मूनोरा पैन लिया कार्मिकया मम कि
රවුම පිරෙන්නම වචන ලියන්න කියලා. කොහොමද ලියලා නැන්නේ? තොප්පක් කෑගන්න. තා පෙරලා. සර්ටල් තරහ ගිහින් ඉන්නේ. ආ දෙවුමි පෙන්නන්න බලන්න. ආ තා පෙරලා නා. ආ හොඳයි ඒක හරි. අද වැඩ ඔක්කොගෙන් බලන්න මම. ආ ලස්සනයි දෙවුමිගේ වැඩ ලස්සනයි. අනිත් පැත්ත පෙරලා. හොඳයි මම කියන විදිහටම දැන් වැඩ කරනවා නේද? චිත්‍රයක් අඳින්න කිව්වහම ඒක අඳිනවා. මම ගොඩක් චිත්‍ර අඳින්න කියන්නේ නැහැනේ. තෝරගනිපු එකක් අඳින්න නේද? හැබැයි ඇඳලා පාට කරන්න ඕන. ඇඳුත් පාට කරන්න ඕන. නැත්තම් වැඩක් නැහැ. හොඳයි දෙවුමිගේ වැඩ හොඳයි. මට බලන්න දෙයක් නැහැ. මම දන්නවා. කොහොම බලන්න අපේ තා කවුද මට පෙන්නන්න කැමති දැන්? කොත පෙන්නන්න කැමති කවුද? අසාර. අසාරගේ බලමු. හොඳයි. ආපස්සට පෙරලන්න. ආපස්සට පෙරලන්න. එයා පැත්ත වැඩ කරන්න. හොඳයි හොඳයි. සති හංසා. අසාරත් එන්න හොඳට වැඩ කරලා තියෙනවා. මහන්සියලා කරලා තියෙන නේද? අසාර ඔක්කොම අතින් ලිව්වද නැත්නම් අම්මද ලිව්වේ? අන්න අන්න එක තැනක් කරලා තිබුණ නෑ අසාරා. කොහො බලන්න. මාතෘකාවක් මොකද්ද? මොකද්ද මාතෘකාවක් විස්තර කර කඳු කරේ? ඇයි ඔය පාඩමට හිටියේ නැද්ද? पोत पेरला සනුක පළමු අපි සනුකගේ සනුකගේ වැඩ බලන්න අනිත් අයත්. හරි සනුක ආපස්සට පෙරලන්න. සෙල්දන් ලස්සනයි සනුකගේ නේද? හරි උදම් බලමු අපි උදම්. මෙන්න උදම් පෙන්නන්න බලන්න. උදම්ගේ අකුරු කොච්චර ලස්සනද කියලා. ශිෂ්‍යයා යා කරගන්න ඕන උදම් හොනේ. वाक्य दिखा පිනිදු. ආයේ පිනිදුගේ බලමු. කො පිනිදු පෙන්නන්න. පිනිදුගේ සිග්නල් අඩුයි ටිකක්. පිනිදුගේ ටිකක් සිග්නල් අඩුයි. අපිට බලන්න අමාරුයි.
තව කවුද පෙන්නන්නේ කො? නැවත්. ඈ? වාගේ පෙන්නන්න. නැවත්. නැවත් පෙන්නනවා. නැවත් බලන්න. ආ හොඳයි. අලුත් පොතක්ද? ඔව් පරණ පොත. ආ හොඳයි හොඳයි. ආපස්සට පෙරලන්න තව ටිකක්. ඈ? තව ආපස්සට පෙරලන්න බලන්න. හරි. තව පෙරලන්න ඔය මොකද්ද ලියලා නැත්තේ? කියලත් නැහැ නේද? අලියෙ මොකක්ද ලියලා නැත්තේ? ආ හරි හරි හොඳයි හරි මේ පුතේ ඒ විදිහට පොත්වල වැඩ ලක්ෂණත් අපි නේද කරන්න ඕනේ මේ බොරුවට පන්තිය වෙලාවෙ විතරක් කෑ ගැහුවට වැඩක් නැහැ නේද? अवसान මේ ඔයාලා ඊට වඩා මේ ස්ත්‍රීලිංග මේ ඒක වචන බහුවචන සොයන්න යන්න ඕනේ නැහැ. හරිද? අපි දැනට මේ ටික දැනගත්තනම් හොඳටම ඇති. නේද? අපි 4 වසරේදී සහ 5 වසරේදී ඉතුරු ඒවා ටික බලමු.